හොඳයි, සියලු දෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මොකද වෙන්නේ මේ අද අපි කොණ්ඩේ කපන්න කියලා යන්න පොඩ්ඩක් හෙයාර් කට් එක වෙනස් කරන්න දන්නේ. පොඩ්ඩක් කොණ්ඩේ පොඩ්ඩක් යනවා දවසට. මේ වතුරට යනවා කොණ්ඩේ. ඒ නිසා කොණ්ඩේ පොඩ්ඩක් කපා ගන්න යන්නේ මේ. Tak ada masih dua lagi. Tak ada masih. Terima kasih. Oh, kemajuan. මේ ටිකක් කියලා යන්න බෑ. හරිද? අර ටිකක් දාන්න. ඒකට දාන්න බෑ. එහෙනම් එලකේ යාළුවනේ මේ ඔන්න කට් එකක් කැපුවා. මේ ඉතින් කොහොමද කියලා කියන්න බලන්න කොහොමද තත්ත්වය කියලා පොඩ්ඩක් උඩින් පොඩ්ඩක් අඩු කරා හොඳටම දෙපැත්තෙන් අඩු කරා හොඳටම. එහෙනම් අදට ඔන්න කොණ්ඩේ නම් පොඩ්ඩක් කැපුවා. එහෙනම් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. එහෙනම් ජය වේවා. බයි.